දහඩිය වගුරන මේ වන අරණේ කිසිදා නෑ සැප දෙන්නේ. ඇස් දෙක නොපෙනෙන මගේ ආදර මව කටුමැටි ගෙපැලක උන්නේ. දහඩිය වගුරන මේ වන අරණේ කිසිදා නෑ සැප දෙන්නේ. ඇස් දෙක නොපෙනෙන මගේ ආදර මව කටුමැටි ගෙපැලක උන්නේ. දෙවියනේ, කවදා වෙනකන් කියලා මම මේ රජමාලිගාවට බැල මේවරකම් කරන්නද? මහ රජුරු අනුකම්පා කළ රජමාලිගාවේ රැකියා නම් ලබා දුන්නා. මහ රජුන්ට පින් සිද්ධ වෙනවා, පින් සිද්ධ වෙනවා. බලන්න මගේ අත, බලන්න මගේ ලය, කරගැට පුපුරා ඇත්තේ. බලන්න මගේ අත, බලන්න මගේ ලය, කරගැට පුපුරා ඇත්තේ. ජීවිත ගමනින් සමුගන්නට මට අවසර නෑ ලැබ දෙන්නේ. ජීවිත ගමනින් සමුගන්නට මට අවසර නෑ ලැබ දෙන්නේ. දහඩිය වගුරන මේ වන අරණේ කිසිදා නෑ සැප දෙන්නේ. ඇස් දෙක නොපෙනෙන මගේ ආදර මව කටුමැටි ගෙපැලක උන්නේ. රජමාලිගාවේ මුළු තැන් දෙන දර සපයලා සපයලා මට දැන් හොඳටම මහන්සි. දින ගණනාවකට එහා මහ රජුරුවන් අපිට අනුකම්පා කරලා රජමාලිගාවේ සුළු සුළු රැකියාවන් ලබා දුන්නා තමයි.